My home online shop එකට ඔයාලා හැමෝම ආදරෙන් පිළිගන්නවා. ඉතින් අදත් අලුත් වීඩියෝ එකක් අරන් ආවා. ඉතින් ඔයාලටත් අපෙන් භාණ්ඩ ගන්න අවශ්‍ය නම් පහත නම්බර් එකට WhatsApp message එකක් දාන්න. ඔයාලට ගෙදරටම ගෙන්න ගන්න පුළුවන්. කෑෂ් ඔන් ඩෙලිවරි පහසුකම් තියෙනවා. ඉතින් අපි ළඟ තවත් ගොඩක් අයිටම් තියෙනවා. ඔයාලට අවශ්‍ය නම් අපෙන් කැටලොග් එක ඉල්ල ගන්නත් පුළුවන්. මේ තියෙන ලීටර් 500 ග්ලාස් බොටල් එක. මේකේ මිල වෙන්නේ රුපියල් 750යි. මේකේ ලිඩ් එක ඉන්නේ බැම්බු වලින්. මේක 1 ලීටර් ග්ලාස් බොටල් එක. මේකේ මිල වෙන්නේ රුපියල් 950යි. ඉතින් ඔයාලට කිරි පිටි සීනි තේ කොළ ඒ වගේම පරිප්පු ධාන්‍ය වර්ග වගේ ඕන දෙයක් දාන්න පුළුවන්. මේක ලීටර් එකහමාර බොටල් එක. මේකේ මිල වෙන්නේ රුපියල් 1050යි. මේ තියෙන්නේ අපේ ස්ටොක් එකට ආව තවත් ග්ලාස් බොටල් ඩිසයින් එකක්. මේකේ ලිඩ් එක වටේට මේ වගේ ප්ලාස්ටික් ලේයර් එකක් එනවා. මේකේ මිලිලීටර් 500 රුපියල් 750යි. ඒ ඩිසයින් එකේම 1 ලීටර් බොටල් එක මේකේ මිල වෙන්නේ රුපියල් 950යි. ඒ ඩිසයින් එකේම ලීටර් එකහමාර ඩිසයින් සයිස් එක මේකේ මිල වෙන්නේ රුපියල් 1050යි. මේ තියෙන්නේ තවත් ඩිසයින් එකක්. මේකේ පොඩි ඩොට් ඩිසයින් එකක් ඇවිල්ලා තියෙනවා. මේක මිලිලීටර් 500 රුපියල් 750ක් වෙනවා. 1 ලීටර් එක රුපියල් 950ක් වෙනවා. මේ තියෙන්නේ ඔයිල් ඩිස්පෙන්සර් එකක්. ඉතින් මේකේ ඔයිල් විතරක් නෙවෙයි ඔයාලට ඩ්‍රින්ක්ස් වර්ග සර්ව් කරන්නත් ගන්න පුළුවන්. මේ වගේ ග්ලාස් ලිඩ් එකක් එනවා. මේකේ මිල වෙන්නේ රුපියල් 1500යි. ඔයිල් ඩිස්පෙන්සර් වලින් වැඩිපුරම විකිණෙන ඩිසයින් එක තමයි මේක. මේක මිලිලීටර් 500 රුපියල් 1450ක් වෙනවා. ඉතින් ඩිසයින් තියෙන ඔයිල් ඩිස්පෙන්සර් එක මේක මිලිලීටර් 250 මේක මිල වෙනවා රුපියල් 1300. මේ මිලිලීටර් 250 ඔයිල් ඩිස්පෙන්සර් එක මේකේ මිල වෙනවා රුපියල් 1300යි. මේ තියෙන අපේ ස්ටොක් එකට ආව තවත් ග්ලාස් බොටල් එකක්. මේක මිලිලීටර් 500 රුපියල් 750ක් වෙනවා. ඉතින් ඔයාලට මේ අයිටම් අවශ්‍ය නම් පහත නම්බර් එකට WhatsApp message එකක් දාන්න. ඔයාලට ගෙදරටම ගෙන්න ගන්න පුළුවන්. කෑෂ් ඔන් ඩෙලිවරි පහසුකම් තියෙනවා. මේක ඒ ඩිසයින් එකේම 1 ලීටර් බොටල් එක. මේකේ මිල රුපියල් 950ක් වෙනවා. ඉතින් මේ ග්ලාස් බොටල් අපි ගොඩාක් පරිස්සමට ඔයාලට එවනවා. ලංකාවේ ඕනම තැනකට අපි ඩෙලිවරි කරනවා. ඔයාලට අවශ්‍ය භාණ්ඩ සිලෙක්ට් කරලා අපිට මැසේජ් එකක් දාන්න. එතකොට ඔයාලට ගෙදරටම ගෙන්න ගන්න පුළුවන්. මේක ලොකු ග්ලාස් බොටල් එකක්. මේක 2 ලීටර් ග්ලාස් බොටල් එක. මේක රුපියල් 1250ක් වෙනවා. ඉතින් ලොකු ප්‍රමාණවල් වලින් බඩු දාන්න අවශ්‍ය නම් මේ වගේ බොටල් ඔයාලට ගන්න පුළුවන් රුපියල් 1250යි. මේ තියෙන බොටල් රැක් එකක්. මේ බොටල් රැක් එකේ බොටල් විතරක් නෙවෙයි ඔයාලට ඕන නම් පළතුරු ඒ වගේම අල ලූණු වගේ දේවල් දාන්නත් පුළුවන්. පැන්ට්‍රි එක උඩ තියාගන්න පුළුවන් පොඩි රැක් එකක්. මේකේ මිල වෙන්නේ රුපියල් 1700යි.. මේ තියෙන්නේ එයා ෆ්‍රයර් පේපර්. ඉතින් ඔයාලට කෑම එයා ෆ්‍රයර් එකේ ෆ්‍රයි කරනකොට මේ වගේ පේපර් එකක් දාලා ෆ්‍රයි කරනකොට ගොඩක් එයා ෆ්‍රයර් එක අපිරිසිදු වෙන්නේ නෑ. ඒ වගේම ඉක්මනින් පිරිසිදු කරගන්න පුළුවන්. ඉතින් මේ 100ම වෙන්නේ රුපියල් 850යි. මේ තියෙන්නේ හයි ක්වොලිටි ෆ්‍රයි පෑන්. මේකේ ෆ්‍රයි පෑන් තුනක් එනවා. ඉතින් මේ ෆ්‍රයි පෑන් තුන ගොඩක් ක්වොලිටි, ඒ වගේම මේක ගොඩක් බරයි. මේක සයිස් තුනකින් එන්නේ. මේ සෙන්ටිමීටර් 22 සයිස් එක. ඉතින් ඔයාලට මේකේ ෆ්‍රයි කරන්න විතරක් නෙවෙයි ව්‍යංජන වගේ දේවල් හදා ගන්නත් පුළුවන්. මේ තියෙන්නේ සෙන්ටිමීටර් 24 සයිස් එක. මෙන්න මේ වගේ එල්ලන්න පුළුවන් පොඩි හැන්ඩල් එකක් එනවා. මේ තියෙන්නේ සෙන්ටිමීටර් 26 සයිස් එක. ඉතින් මේ තුනේම මිල වෙන්නේ රුපියල් 3250යි. ඉතින් ඔයාලටත් මේවා අවශ්‍ය නම් පහත නම්බර් එකට WhatsApp message එකක් දාන්න. මේ තියෙන්නේ රයිස් බකට් එකක්. මේකේ කිලෝ 10ක් දාන්න පුළුවන්. මේ වගේ කප් එකකුත් එනවා. මේකේ මිල වෙන්නේ රුපියල් 1600යි. මේ තියෙන්නේ සෙරමික් බෝල් එකක්. මේක සෙන්ටිමීටර් 20ක් පළල සෙන්ටිමීටර් 10ක් වගේ ගැඹුරු තියෙනවා. ඉතින් මේකේ මිල වෙන්නේ රුපියල් 900යි. ඔයාලට අවශ්‍ය නම් අපිට WhatsApp message එකක් දාන්න. ඔයාලට අවශ්‍ය ප්‍රමාණයන් වලින් ඒවා මිලදී ගන්න පුළුවන්. මේ තියෙන්නේ සෙරමික් පොඩි බෝල් එකක්. මේක සෙන්ටිමීටර් 14ක් පළල සෙන්ටිමීටර් 8ක් ගැඹුර තියෙනවා. මේකේ මිල වෙන්නේ රුපියල් 450යි. ඉතින් ඔයාලට මේ වර්ග දෙකේම අවශ්‍ය ප්‍රමාණවල් වලින් අපෙන් මිලදී ගන්න පුළුවන්. මේ කේක් ට්‍රේ සෙට් එක, මේකට කේක් ට්‍රේ තුනක් එනවා විවිධ සයිස් වලින්. මේක මෙන්න මේ විදිහට අපිට ගලවන්න පුළුවන්. මේක සෙන්ටිමීටර් 20යි ගැඹුර සෙන්ටිමීටර් 7ක් වගේ තියෙනවා. මේක සෙන්ටිමීටර් 23ක් වගේ ගැඹුර සෙන්ටිමීටර් 7ක් වගේ. ඉතින් මේකත් මේ විදිහට ගලවන්න පුළුවන්. මේක සෙන්ටිමීටර් 25ක් පළල සෙන්ටිමීටර් 7ක් ගැඹුර තියෙනවා. මේකත් මේ විදිහට ගලවන්න පුළුවන්. ඉතින් මේ තුනේම ප්‍රයිස් එක වෙන්නේ 2300යි. පොඩි බබාලාට කෑම දෙන්න පුළුවන් ට්‍රේ එකක්. මේකේ මිල වෙන්නේ රුපියල් 700යි. ඉතින් ඔයාලටත් අපෙන් මේ කලර් එකෙන් මිලදී ගන්න පුළුවන්. ඒ වගේම තවත් ඩිසයින් එකක් තමයි මේක. මේක මිල වෙන්නේ රුපියල් 850යි. ඉතින් ඔයාලටත් මේ අයිටම් අවශ්‍ය නම් පහත නම්බර් එකට WhatsApp message එකක් දාන්න. ගෙදරටම ගෙන්න ගන්න පුළුවන් කෑෂ් ඔන් ඩෙලිවරි පහසුකම් තියෙනවා. ඉතින් ඔයාලා හැමෝටම සුබම සුබ දවසක් ප්‍රාර්ථනා කරමින් අදට ගිහින් එන්නම්..